Welcome back to English Tube. අද අපි ඉගෙන ගන්න යන්නේ regular verbs වල ප්‍රශ්නාර්ථය. කොහොමද ප්‍රශ්න හදන්නේ regular verbs එක කියලා. ඔයාලා පහුගිය පාඩමේදී ඉගෙන ගත්තා කොහොමද regular verb එකක් තියෙන වාක්‍යයක් sentence එකක කොහොමද නැතාර්ථය හදන්නේ කියලා. අද අපි බලමු කොහොමද ප්‍රශ්නාර්ථය හදන්නේ කියලා. ප්‍රශ්නාර්ථය හදන එකත් හරිම ලේසියි. අපි එතෙන්දිත් අර සැඟවෙච්ච ක්‍රියාපදයේ අපි සාමාන්‍ය ක්‍රියාපදයක කියන්නේ regular verb එකක තියෙන සංගවෙච්ච ක්‍රියාපදය කියන්නේ do කියන ක්‍රියාපදය අපි ඒකෙත් එලියට අරගන්නවා. අරන් ඒක අනුසාරයෙන් තමයි අපි ප්‍රශ්නාර්ථය හදන්නේ. අපි example එකකින් බලමු. අපේ සුපුරුදු example එක ගමු. I eat fish කියන එක. මම මේ example එකම දිගටම ගන්න ඔයගලන්ට මේක සංසන්දනය කරලා ඉගෙන ගන්න ලේසි වෙන්න. හොඳයි අපි අපිට සුපුරුදු example එක I eat fish කියන එකෙන් බලමු. ඒකේ eat කියන එක regular verb එකක්. ඒ කියන්නේ සාමාන්‍ය ක්‍රියාපදයක්. අපි ඒක නැතාර්ථයට හරවන හැටි බලමු. අපි මෙතෙන්දිත් කරන්නේ අර eat කියන එක දැන් I eat කියන එකේ එතන උක්තය වෙන්නේ බහුවචන ස්වරූපයේ සරණාම පදයක්. එතන අපි do කියන එක තමයි සංගවෙච්ච ක්‍රියාපදයේ හැටියට එළියට ගන්නෙ. එතකොට අපි ප්‍රශ්නාර්ථයේදී කරන්නේ do කියන පදය do කියන සංගවෙච්ච ක්‍රියාපදයේ අපි දානවා වාක්‍යය පටන් ගන්න තැනට. එතකොට I eat fish කියන එක do I eat fish මම මාළු කනවද කියලා ප්‍රශ්නාර්ථයට හැරෙනවා. ඒ වගේම අපි ඒක වචන උක්තයක් තියෙන එකක් ගත්තොත් අපි he eats fish මේ වගේ වාක්‍යයක් ගත්තොත් එතෙන්දී උක්ත ඒක වචන නිසා සංගවිච්ච ක්‍රියාපදය වෙන්නේ does කියන එක. ඒතර does කියන එක අපි ගත්තොත් does කියන පදේ මුලට දැම්මට පස්සේ ප්‍රශ්නාර්ථය හදාගන්න. ඒතර does he eat fish මම කලින් පැහැදිලි කළා වගේ මෙතෙන්දී දැන් eats කියන එක does he eats කියලා කියන්නේ does he eat fish කියලා කියන්නේ. ඒකට හේතුව does කියලා පටන් ගන්නකොටම අපි මේක ඒක වචන ස්වරූපය හංගවලා තියෙනවා. ඊට පස්සේ ආපහු ඒක රිපීට් කරන්නේ නැහැ. එතකොට does he eat fish does he eats fish නෙවෙයි does he eat fish. හොඳයි අපි දැන් බලමු එතකොට මේ වාක්‍යයම අපි මේ ක්‍රියාපදේම අරගෙන අපි දන්න සර්වනාම හතත් එක්ක මේක අපි වර්තමාන කාලයෙන් පාවිච්චි කරලා බලමු. Do I eat fish? මම මාළු කනවද? Do you eat fish? ඔබ මාළු කනවද? Do they eat fish? ඔවුන් මාළු කනවද? Does he eat fish? ඔහු මාළු කනවද? Does she eat fish? ඇය මාළු කනවද? Does it eat fish? ඌ මාළු කනවද? මෙන්න මේමයි වර්තමාන කාලයේදී අපි ප්‍රශ්නාර්ථයට නගන්නේ. හොඳයි අපි බලමු past tense එක. අතීත කාලේ පොඩ්ඩක් බලමු. අතීත කාලේදී ඔයගොල්ලෝ දන්නවා do does කියන ක්‍රියාපදයේ අතීතයේදී අපි පාවිච්චි කරන්නේ did කියලා. එතකොට I eat fish කියන එක අතීත කාලේදී පාවිච්චි කරන්නේ I ate fish මම මාළු කෑවා කියලා. එතකොට ප්‍රශ්නාර්ථයට නගනකොට අපි do does ක්‍රියාපදයේ කියන past tense එකේදී නම් did කියන එක අපි තමයි එතනින් මතු කරලා ගන්නෙ. එතකොට ඒ did කියන කොටස වාක්‍ය මුලට දැම්මට පස්සේ did I eat fish මම මාළු කෑවද කියලා එහෙම තමයි ප්‍රශ්නය හදාගන්නේ. ඒ වගේම අපි ඒක වචන උක්තයක් එක බැලුවොත් he eats fish කියන එක අතීතයේදී he ate fish වෙනවා. එතකොට he ate fish කියන එකේදී ate කියන එකේ අපි ගත්තොත් do does ක්‍රියාපදය ඒක did කියලා අපි ගන්නෙ. එතකොට did he eat fish මෙතෙන්දී අතීත කාලයේදී අනාගත කාලයේදී දෙකේදීම උක්ත ඒක වචනද බහු වචනද කියන එක අපි සලකා බලන්නේ නැහැ. සලකා බැලිය යුතු නැහැ. වර්තමාන කාලයේදී විතරයි do does කියලා අපි උක්ත ඒක වචනද බහු වචනද කියන එක අනුව do or does අපි පාවිච්චි කරන්නේ වර්තමාන කාලයේදී විතරයි. හරි අපි දැන් බලමු අතීත කාලේ අපි දන්න සර්වනාම හතත් එක්ක අපි වාක්‍ය අපි හදලා බලමු. Did I eat fish? මම මාළු කෑවද? Did you eat fish? ඔබ මාළු කෑවද? Did they eat fish? ඔවුන් මාළු කෑවද? Did he eat fish? ඔහු මාළු කෑවද? Did she eat fish? ඇය මාළු කෑවද? Did it eat fish? ඌ මාළු කෑවද? හොඳයි අපි එහෙනම් අනාගත කාලෙත් අපි බලමු කොහොමද ප්‍රශ්නාර්ථයෙන් නගන්නේ කියලා. අපි දන්න එක්සැම්පල් එකම ගත්තොත් I eat fish කියන එක අනාගත කාලයේදී I will eat fish කියලා තමයි අපි හදන්නේ. ඒතකොට ප්‍රශ්නාර්ථයෙන් නගනකොට මේක හරිම ලේසියි. අපි කරන්නේ will කියන කොටස වාක්‍යයේ මුලට ගන්නවා. Will I eat fish? මම මාළු කාවිද කියන එක. ඒ වගේම ඒක වචන උක්තයක් ගත්තත් ඒක වෙනසක් වෙන්නේ නැහැ. අපි he කියන එක ගත්තොත් he eats fish present tense එකේදී වර්තමාන කාලයේදී අනාගත කාලයේදී he will eat fish. එතකොට ඒක ප්‍රශ්නාර්ථයෙන් නගනකොට will he eat fish. දැන් අපි බලමු අපේ සර්වනාම හතත් එක්ක අනාගත කාලයේ සෙක්ෂන් හැටි. Will I eat fish? මම මාළු කාවිද? Will you eat fish? ඔබ මාළු කාවිද? Will they eat fish? ඔවුන් මාළු කාවිද?
will he eat fish? ඔහු මාළු කාවිද? will she eat fish? ඇය මාළු කාවිද? will it eat fish? ඌ මාළු කාවිද? දැන් බලන්න අපි ඉගෙන ගත්ත ප්‍රශ්නාර්ථය කාල තුනෙන්ම මේ chart එක ගොඩ බලන්න පුළුවන්. හොඳයි ඒත් එක්කම අපි ප්‍රශ්නාර්ථය අපි දැන් ඉගෙන ගත්තා. මම පොඩි එක්සර්සයිස් එකක් දෙන්නම්. මෙන්න මේ වාක්‍ය ටික බලන්න. I like movies. ඒ කියන්නේ මම ෆිල්ම්ස් වලට කැමතියි. I love music. මම මියුසික් වලට කැමතියි. එතකොට I like music and I love music කියන වචනේ ගත්තොත් දැන් I like කියන මම කැමතියි කියන එක I love කියලා කියන්නේ මම ගොඩාක් කැමතියි කියන අදහස එතන තියෙන්නේ. එතකොට I love music කියන මම මියුසික් වලට ගොඩක් කැමතියි. I study English. මම ඉංග්‍රීසි ඉගෙන ගන්නවා. I play cricket. මම ක්‍රිකට් සෙල්ලම් කරනවා. I collect stamps. මම උද්දර එකතු කරනවා. මෙන්න මේ වාක්‍ය පහ අපි ඉගෙන ගත්තා දැන් දැනට නැතාර්ථය සහ ප්‍රශ්නාර්ථය. ඔයගලන්ට පුළුවන් උත්සාහ කළ බලන්න නැතාර්ථයට සහ ප්‍රශ්නාර්ථයට නගන්න. හොඳයි අපි දැන් regular verbs වල ප්‍රශ්නාර්ථය ඉගෙන ගත්තා. තව එකක් අපිට ඉගෙන ගන්න තියෙනවා නැතාර්ථයේ ප්‍රශ්නාර්ථය. නැතාර්ථයේ ප්‍රශ්නාර්ථයත් හරිම ලේසියි. අපි එතෙදි කරන්නේ ඉස්සෙල්ලාම ඒ regular verb එක තියෙන වාක්‍යය ඒකේ නැතාර්ථය අපි ගන්නවා. දැන් උදාහරණයකට I eat fish කියන එකේදී අපි ගන්නවා නැතාර්ථය තමයි I do not eat fish කියන එක. මම මාළු කන්නේ නැහැ කියන එක. ඒතර ඒක ප්‍රශ්නාර්ථයට හරනකොට කියන්නේ නැතාර්ථයේ ප්‍රශ්නාර්ථයට හරනකොට අපි කරන්නේ do කියන කොටස වාක්‍යය මුලට ගේනවා. ඒතර do I not eat fish? මම මාළු කන්නේ නැද්ද? ඒ වගේම කලින් පාඩම් වල අපි ඉගෙන ගත්ත අර කෙටි ක්‍රමයක්. දැන් do not එක don't වෙනවා. එතකොට අනිත් ක්‍රමය තමයි don't I eat fish. do not කියන වචන දෙක එකට එකතු වෙලා හැදෙන don't කියන එක ඒ බ්ලොක් එක මෙහෙ පිටිම වාක්‍යය මුලට ගේනවා. don't I eat fish. එතකොට මම මාළු කන්නේ නැද්ද කියන එක තමයි නැතාර්ථයේ ප්‍රශ්නාර්ථය. අපිට ඒක ලියන්න ක්‍රම දෙකක් තියෙනවා. එකක් do I not eat fish? එහෙම නැත්නම් don't I eat fish? ඊළඟට අපි ගත්තොත් උත්තේ ඒක වචන වන උදාහරණයක් ගත්තොත් අපි he කියන එක ගත්තොත් he does not eat fish. ඔහු මාළු කන්නේ නැහැ. නැතාර්ථය. ඒක ප්‍රශ්නාර්ථයට නගනකොට does he not eat fish? ඔහු මාළු කන්නේ නැද්ද? එහෙම නැත්නම් doesn't he eat fish? ඔහු මාළු කන්නේ නැද්ද? එතෙන්දිත් අර අපි eats කියන එක eat වෙලා තියෙන්නේ. මොකද හේතුව does කියන එකෙන් ඒ වචනය ඇඟ වෙන හින්දා. doesn't he eat fish? හොඳයි. අපි වර්තමාන කාලයේ අනිකුත් සර්වනාම පදත් එක අපි පොඩ්ඩක් බලමු. do I not eat fish? එහෙම නැත්නම් don't I eat fish? මම මාළු කන්නේ නැද්ද? do you not eat fish? don't you eat fish? ඔබ මාළු කන්නේ නැද්ද? do we not eat fish? don't we eat fish? අපි මාළු කන්නේ නැද්ද? do they not eat fish? don't they eat fish? ඔවුන් මාළු කන්නේ නැද්ද? does he not eat fish? doesn't he eat fish? ඔහු මාළු කන්නේ නැද්ද? does she not eat fish? doesn't she eat fish? ඇය මාළු කන්නේ නැද්ද? does it not eat fish? doesn't it eat fish? ඌ මාළු කන්නේ නැද්ද? ඒ වගේම අතීත කාලයේදී අපි දන්නවා did කියලා අපි පාවිච්චි කරන්නේ. එතකොට මම මාළු කන්නේ නැහැ කියන එක I did not eat fish. මම මාළු කෑවේ නැහැ. ප්‍රශ්නාර්ථයට නගනොත් did I not eat fish? එහෙම නැත්නම් didn't I eat fish? හොඳයි. ඒතර අපි අපේ සරණාම හතත් එක බැලුවොත් didn't I eat fish? did I not eat fish? මම මාළු කෑවේ නැද්ද? did you not eat fish? didn't you eat fish? ඔබ මාළු කෑවේ නැද්ද? did we not eat fish? didn't we eat fish? අපි මාළු කෑවේ නැද්ද? did they not eat fish? didn't they eat fish? ඔවුන් මාළු කෑවේ නැද්ද? did he not eat fish? didn't he eat fish? ඔහු මාළු කෑවේ නැද්ද? did she not eat fish? didn't she eat fish? ඇය මාළු කෑවේ නැද්ද? did it not eat fish? didn't it eat fish? ඌ මාළු කෑවේ නැද්ද? අපි බලමු අනාගත කාලේ. අනාගත කාලයේදී I will not eat fish ප්‍රශ්නාර්ථයට හැරෙනකොට will I not eat fish? එහෙම නැත්නම් කෙටි ක්‍රමයට ගත්තොත් won't I eat fish? එතකොට අනිකුත් සර්වනාම පදත් එක බැලුවොත් will I not eat fish? එහෙම නැත්නම් won't I eat fish? මම මාළු නොකාවිද? will you not eat fish? won't you eat fish? ඔබ මාළු නොකාවිද? will we not eat fish? won't we eat fish? අපි මාළු නොකාවිද? will they not eat fish? won't they eat fish? ඔවුන් මාළු නොකාවිද? will he not eat fish? won't he eat fish? ඔහු මාළු නොකාවිද? will she not eat fish? won't she eat fish? ඇය මාළු නොකාවිද? will it not eat fish? won't it eat fish? ඌ මාළු නොකාවිද? හොඳයි. මේකත් එක්ක අපි ඉගෙන ගත්තා regular verbs සාමාන්‍ය ක්‍රියාපද වාක්‍යයක යෙදෙන හැටි. ඒතර අතීත වර්තමාන අනාගත කාලයේ ඒක වචන බහුවචන ස්වභාවය අනුව ක්‍රියාපද වෙනස් වෙන හැටි. එතකොට යථාර්ථය නැතාර්ථය
ප්‍රශ්නාර්ථය, නැතාර්ථය, ප්‍රශ්නාර්ථය. ඔය කියන රට හතරම අපි ඉගෙන ගත්තා. හොඳයි අපි දැන් බලමු මේ දක්වා ඔයාලා කොච්චර දුරට ඉගෙනගෙන තියෙනවද මොනවද ඉගෙනගෙන තියෙන්නේ කියලා. පොඩ්ඩක් අපි බලමු මෙන්න මෙහෙම. අපි අලුත් එක වචනයක් ඉගෙන ගත්තොත්, අලුත් එක ක්‍රියාපදයක් ඉගෙන ගත්තොත් ඔයාලට පුළුවන් මෙන්න මේ දේ කරන්න. වර්තමාන කාලයේදී ඔයාලට පුළුවන් යථාර්ථයෙන් වාක්‍ය 7ක්, නැතාර්ථයෙන් වාක්‍ය 7ක්, ප්‍රශ්නාර්ථයෙන් වාක්‍ය 7ක්, නැතාර්ථය ප්‍රශ්නාර්ථයෙන් වාක්‍ය 7ක්. ඒ කියන්නේ ඔක්කොම එතන වාක්‍ය 28ක් හදන්න පුළුවන්. ඒ වගේම අතීත කාලේ 28යි, වර්තමාන කාලේ 28යි, අනාගත කාලේ 28යි. එතන 28 ඒවා 3ක්. ඒ කියන්නේ වාක්‍ය 84ක් හදන්න පුළුවන්. ඒ කියන්නේ එක ක්‍රියාපදයක් ඉගෙන ගත්තොත් අලුතෙන් වාක්‍ය 84ක් ඔයාලට හදන්න පුළුවන්. 84 විදිහකට පාවිච්චි කරන්න ඒගොල්ලෝ දන්නවා. So with that we have come to the end of regular verbs. If you are new to my channel, subscribe, click the notification bell, give it a thumbs up, share it with your friends. If you have any questions, put them in the comment section below. I will see you in the next video.